Alif. Eh, kenapa kamu tak lihat? Eh? Alif kat sini? Alif tadi dia. Eh? Alas sah ada ini ni? Me, udah kau ini apa kat dia? Muka tu kat shop tu. Tena. Me, ani kalau beli kotor lagi, pukul lekor. Abai mege, macam mana? Ia tu ne, samar, samar tiada tu dalamnya. Kolel dah le, kalau keluarkan tu, lalu yang baru apa? Ini mana main lobi ke dia? Syah, main room ya. Rupiah, das pansi ya. Kau gaya kan kerja balad kan? Pula, ini. Ini ayam pun. Orang ni api karan deh ni, itu lah. Makal lah betul. Nanti orang orang betul ni ada. Makal lah dina dekka. Ini ek kuri video dah ni kita itu lah. Dengan house, kemari. Pakatnya itu lagi itu ada. Si Madel dah nak reka, ekra si Madel dah ni kepada video ekran ni kelah. Mana ni berarti? Walau pun, mana? Madel dah. Ding. Ting katiyo, kau ni kat ni lah, orang naik itu ada. Helai, helai ni lah, adi no mat helai. Ting balan tu. Api ada yang ni, lassana tena kita, lassana tena ini. Ting api ini tena tu galar benda mana? Ting, anak itu galar meja ke dewalu balakan apa bulu? Ting galar betul, awat, nawat ini tena itu api ada benda mana galar? Ini kan paru dia na ni, ini ke paru ni, bisa lagi la raya tu dia na paru. Ini ni mana? Mati itu dah la dah agen lagi hilang. Ini tu kokona kekatan ni na, ini tu mati lagi hilang. Ini kokona, ni penting kita na lekiri pin lagi na. Mama kaling kerai kan? Ini ambil anggota beti awal tu. Ini ni, mana ni tahu? Adi ni dia na kuda. Saya tu ada ini, udin pena orang, sejumum keli itu ada, bodoh gitu ni, wah udin pena. Ini baru betul, mana tin no hati, arah. Tin ada dalam gudak, kat dalam dia nak balik apa ini, ni? Dalam, utol lagi. Kali. Kalau tu, saya tin pernah ni, anak tu na, orang waktu ni na, ye anaknya oke sama, dah le orang gila deh ni. Jadi ngapai orang kaling kerap video kat dia na, ye ke ada sahaja pernah na, apa dia, mak ye ke anak pulang guna, ye paru ya, tu le tu gila deh, dah le dah na, ye asal orang saman deh pulang guna, deh na apa, wahan ni, anak gaman tu, mereka ambil. Di golol kitu kerana, kalau beri nama ni, ya peti katte, mi peti katte, ikat tu beri nama. Ini deng, mana tawat kitu na, deng tiket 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 kitu beri nama. Deng arah ini, jalan dia na, beri nama. Beri nama ni arah, jalan arah ini beri nama. Deng, ini deng mi, adi na di golol istirahat, saya tu lagi tu mi peti tu beri, namu deng orang nak kitu lagi golol. Enak gudak langai.
ගොඩක් ළඟට ඇවිල්ලා ඉන්නේ දැන් නේද? ආ ෂූටින් අපිට බලා ගන්න පුළුවන් මාළු ඇස්සන්නේ කොහොමද කියලා. Betapa tenaga. Abis serat ya.
මෙතන කොතනද? අතනේ. අත තියෙනකද? රයිට් අපි යන්න ඔයා කියන්නේ එතන තියෙන යන්න. ඔන්න අපිට හම්බෙලා තියෙන ලස්සන රූම් එක පොඩ්ඩක් බලන්න තමයි යන්නේ. ඉතින් මාර්ම ලස්සන තැනක තියෙන්නේ උදේට බලා ගන්න පුළුවන් තව ලස්සනට. ඉතින් අපි මෙන්න මේ වගේ වටපිටාව දැන් ගොඩක් හවස් වෙලා හයටත් කිට්ටුයි. ඉතින් ඔය වගේ තැනක තියෙන අපි බලමු රූම් එකට ගිහිල්ලා. ඉතින් මෙන්න මේ රූම් එක තමයි අපිට තියෙන අපි ෆැමිලි එකක් හින්දා අපිට අපි ෆැමිලි එකේ අපි කීප දෙනෙක් ඉන්නවනේ. අද 6 දෙනෙක් ඉන්නවා. ඉතින් ඒක හින්දා අපි මේ රූම් එකට අමතර එහා රූම් එකත් අපිට සෙට් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු. ඉතින් මෙන්න මේ විදිහට මේ රූම් එකේ ටීවී එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඩබල් බෙඩ් එකක් තියෙනවා. ඉඳගෙන කෑම ගන්න මේස තියෙනවා. ඊට පස්සේ ඔයාලගේ බඩු දා ගන්න මෙන්න මේ වගේ අල්මාරි එකක් තියෙනවා. ආව්. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා net එකක්. ෆෑන් එක තියෙනවා. ෆෑන් එකක් දා ගන්නත් පුළුවන්. හරිද? ෆෑන් එක තියෙනවා. ඉතින් ඒත් එක්කම වේපරයිස් එක ගහලා තියෙනවා. ඉතින් ඒකින්ද මතුලෝන්ගේ මද net එක නැතුණත් ඉන්න පුළුවන්. අපි බාත්รูම් එකත් චුට්ටක් බලමු. මේ ටික බලලා අපි කට්ටි ආවෙ නැතා මෙතන. එතකොට ඉතින් මෙන්න මෙතන තියෙනවා වෙන වෙන සාමාන්‍ය දේ සිංක් එක තියෙනවා. ඊට පස්සේ මේ දේ කොමඩේ තියෙනවා. ඊට පස්සේ වලට නාන්න වෙනම මෙන්න මේ විදිහට පුංචි කොටසක් හදලා තියෙනවා. ඉතින් මේකේ ඔන සවර් එක තියෙනවා, හෑන්ඩ් ෂවර් එකක් තියෙනවා. එතකොට ටැප් එක තියෙනවා. ඇඳුම් ඉල්ලන්න මේ විදිහට එකක් තියෙනවා. ඉතින් ওই විදිහට තමයි රූම් එක. ඒත් එක්කම දැන් අපි 6 දෙනෙක් ඉන්නවානේ. එතකොට මේකේ ඉඩ මදි හින්දා අපිට තියෙනවා තව මේකේ රූම් එකක්. ඉතින් මේ රූම් එක තියෙන මේ රූම් එකට එන්න පුළුවන්. ඉතින් මේ රූම් එකට එළියමුත් එන්න පුළුවන්. ඉතින් එළියෙන් ආවොත් එහෙම මෙතන ඉබ්බෙත් දාගන්න මේක වෙනම තියෙනවා. එතකොට ඒකින්ද ගැටලුවක් නැහැ. ඉතින් අර විදිහටම අර කාමරේ වගේම මෙතන තියෙන ඇඳක්, ඊළඟට ට්‍රවල් ට්‍රැක් එක තියෙනවා, net එක තියෙනවා, ඊට පස්සේ ෆෑන් එක තියෙනවා. ඉතින් ඔහොම තමයි. රයිට්. අපි බලමු මේකේ බාත්รูම් එක. මේකේ බාත්รูම් එකත් මේ විදිහට තියෙන්නේ. කොමඩ් එක, සිංක් එක, ඒත් එක මිරර් එක තියෙනවා. ඉතින් ඩ්‍රයර් එකක් තියෙනවා. ඔයාලට පොඩි වේල ගන්න නම් මන ඒ වගේ දේකටත් එතන පුළුවන් වැඩ කරගන්න. ඉතින් ඒ වගේම මෙතනත් මිරර් එකක් තියෙනවා. ඒත් එක්කම ෂවර් එකක් තියෙනවා, හෑන්ඩ් ෂවර් එකක් තියෙනවා, ටැප් එකක් තියෙනවා. ඉතින් පුංචි වල ලස්සන ගහලා තියෙනවා. ඉතින් මාර් ලස්සන තැන. අරයි අපි අද ඉන්නේ මෙතන. පිළිමහනක් බලා ගන්න පුළා මේක. මේ පේන්නේ ලස්සන ඇලපාරක්. හැම පැත්තෙම වටේම යන්නේ. නිකන් වටේටම දොළපාරවල ටිකක් යනවා ලස්සන. ඉතින් අපි හෙට උදේ බලමු. ඉතින් අපි ඔක්කොම බඩුවෙම රූම් එකේ තියලා අපි පොඩ්ඩක් කුලොංගුණ බීච් වෙතට යනවා. දැන් අපි යනවා ඉස්සරහම කෑම එකක් ගන්න. ඒකද මේගොල්ලන්ගේ තියෙන මිල්කි වේ රෙස්ටෝරන්ට් එක. ඉතින් ඒ අනගම අපිට සෙට් වෙනවා මෙතනින් ට්‍රේන් එක යනවා. පොඩ්ඩක් බලමු. ඔන්න දැන් බලාගෙන ඉමු අපි ට්‍රේන් එක යනවා නේද. ඉතින් මෙයාට chance එකක් ආවා ට්‍රේන් එක බලන්න පුළුවන් වෙනවාද ළඟට. ගන්න තමයි ආවේ ගාල්ල මාගාල්ල වෙතට. මං කිව්වේ රෙස්ටුරන්ට් එකක් තියෙනවා කියලා. ඉතින් අපි එතෙන්ද යා බීච් එකට ආවා. මේ බීච් එකේ තියෙන ලස්සන වලට පොඩ්ඩක් පෙන්වන්න කියලා බීච් එකට ගිහිල්ලා ඒ පාරට ආවා. ඒ පාර මෙතන මේ තියෙනවා මහලු තියෙනවා. මේ අලගොඩ වෙන්න අලග
Aram ke din? Eh? Malah. Jadi ni na mor ini ni. Mor ada? Magalle, Milky Way restaurant dan cafe kita. Ini magalle dia ni, ini dia Neville lah. Cheese koktu, kita buat mix. Mix cheese koktu, kita buat mix rice dia. Tuah kita mau order kiri. Ini apa ini? Bukan apa buat gila, mereka dah ni kau mau gila balam. Apa gila balam? Pori bos saya kena dah agi, na. Ira hasil yang kanan tu mana esin, mana khati ya kanan. Mee anit rumeng, ini. Itu metana dia ni cheese kotu ak, metana dia ni mix rice sega, atau na mix cheese rot kotu ak, itu kotu mix cheese kotu ak, ya chicken cheese, mana? Mix rice ya. Ini yang api kalah juga lah. Dan ini dah agaknya khati ramahan sih. Ini yang api heita ham bimu. Udah mah, pergi rasa super rasa. Ini rasa tekstur pilih ada versi. Asal ni cek kene yang ini api gila mana. Api tenang lagi lama kita sayap ni. Nampak water ni tu. Water ni api api itu mana api kiri ini lah. Loku esa kahina talpe dah. Ada ram wahina. Esa mah api talpe biche re ane ane. Api ke walad penna na talpe biche kau mesti la. Mana dia api dia? Penna mah dia ramit ane. Mereka kita ni dah mah anda tu mana loku barat timun ni. Baik, mana dia api biche kita? Metana itu lapirnya dakunu better sama yang andoni yang lalu location penna ni. Ini apa ini? Lassan coral para dia ni dengan ini. Apa tu inna maru ini dia? Metana yang khas beh dini. Kotna balak lu dini. Me Pudai kau hendak kat tiga, muka tu kat tiga shoppe. Kau hendak kat tiga, terus pudai me. Pudai agan mana, mana? Iya, pudai agan mana? Pudai kambing la. Me talpe yang eran deh, ni talpe beachi kau yang eran deh. Wedding mau barek kena itu aku dah meren ni. Nenek. Ini ada dia ni apa ini? Pasi barek partagi pegun dia na, kita na pola partat dia na. Kita kita ni wedding ratu partat dia na. Wedding ni tanya kerak coral. Wedding coral barat sama dikit ramai. ये मालो पहना पहना यान ने मैं बोला ना मार लास्ट सनाई में देना नहीं आ मार पहने माले वाला तो यार पहना पहना है मैं पहरी ने
මං හිතන්නේ මේ ඉන්නේ තාපස කකුලුවද මේ එයාට තාපස කකුලු කියන්නේ යාළට වෙන්නේ නැති කියලා හිතනවා මොකද මේ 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 කට්ටකට අරගෙන මේ මං හිතන්නේ මෙයාලා මේ කට්ටට මේ මෙයාලාගේ කට්ට නෙමෙයි මං හිතන්නේ ඔයාලා දන්නවනම් කියන්න මං අහලා තියෙන මේ තාපස කකුලුව කියලා අන්න වැටනේ ඉතින් ඒ වගේ ගොඩක් ඉන්නවා මෙතන ඉතින් මම දන්නේ නැහැ මම එක සැරයක් අපි විල්පත්තු ගිහිල්ලා අපිට හම්බුණා මේ තාපස කකුලුව කකුලුවේ ඉතින් මම හිතන්නේ තාපස කකුලුවේ වෙන්නේ නැති කියලා ඔයාලා දන්නනම අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මොකද අපි සමහර පැදේවල ගොඩක් දන්නේ නැහැ මේ දෙන්නේ අන්නේ අපි ඇවිල්ලා ඉන්නේ අපිට මේ මේක බලා ගන්න එක පැහැදිලිව වැල්ල ඇවිල්ලා ගියාට පස්සේ මේ බලන්න මේ මෙතන මේ අනිතර මේ කොතුරු වගේ පූල් එක වගේ හැබැයි මේකේ මෙතන නම් යට නැහැ සමහර තවත් තියනවද දන්නේ ඉතින් අර කොටු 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 වගේ තියනවා මෙතන මේක ඇවිල්ලා ගියාට පස්සේ මම කිව්වේ ඒ පේන්නේ ඉතින් මේ දන්න කෙනෙක් ඉන්නවනම් කියන්න තවත් තියෙනවද මේ හරිය මේ වගේ ඉතින් මේක මේ අර මම සමහර තැන් වල දැක්කා ගොඩාක් යනට තියෙනවා මම මේවා නෑ වැලි පිළිලා වෙන්නේ වැලි පිළිලාද එතකොට මේ හරිය විතරයි යට ඇඟි තියෙන්නේ මේ ටැංකි තියෙන්නේ එතකොට අපි බලනවා නම් කොයි වගේ කාලවලද හරියටම පැහැදිලිව බලා ගන්න පුළුවන්. හරියට බලා ගන්න ඕන ජනවාරි නම් තමයි බලන්න. ජනවාරි. ජනවාරිද? නොවැම්බර් වගේ ඉඳන් බලන්න පුළුවන්. කාලාතුරින් චයිනා ගණි අඩු වෙනවා. නැන් ඇලි ටිකට් එක යනවා ගහල. ආහා එතකොට අඩු වෙනවා වැලි එන්නේ. හත්යක් විතර වැඩි පොඩ්ඩක් වත් නැහැ. දැන් තේරෙම යන ඔය දැන් ඇලි යන කාලේ තමයි දැන් ඕක සීසන් එක ඉවරයිනේ. ඔව්. දැන් අගසාර කෝඩේ ගහන්නේ. ආ ඒ කෝඩේ ගහපුවම ඔක්කොම වැලි මාර හරියට. එනම් බලනවනම් එන්න ඕනේ ජනවාරිදී ජනවාරිද දැන් ඔයාලට මේ මාසේ අන්තිම මාසෙත් තැන්කි මම හත්ේ මාසෙත් තැන්කි බලන්න බලන්න ඔව් ඒ කියන්නේ මාරවල මේ හරියට ගන්න කටවාගෙන ඉන්න මම ගහන්න අර අතර කට ගායි අර පැත්තට යන්න තු ගහන්න ඈ නාන්න මේ අර මොයා කල් දාගියද ඈ ඒ ටිකේ දාන්න එපා මේ මේ මැද ටැංකිය විතරක් නාන්න මේ මැද ටැංකිය අවුල නැද්ද මේක ජඹුරු නෑ මේ තියෙන්නේ ආ මම මේක නේද ආ ආ ඔතන මාරවල මේ ටැංකිය බහලා නාන්න මේ ටැංකියල නාන්න බලන්න නෑ නොවැම්බර් ඉඳලා ඊට පස්සේ ටැංකිය ඔක්කොම මතු වෙලා අප්පෙල්ල එනකම් ටැංකිය හොතර මතු වෙන මේ වැඩි පොඩ්ඩක් අන්තෝ නියමක සීසන් එක ලබලා තියෙනවා එතකොට සීසන් ඔව් හරි අයියේ නමු කියන්න කොට අජි ආ අජිත් අය තමයි අපිට මේ ඇරේ කියලා දුන්නේ අයිද කියන්න තේවා ඉකිරි ඉන්න හරි ආ රයිනේද ඔව් මේ තියෙන මේ ටැංක වලින් එහා පැත්තේ ඔව් ඒලා ඉකිරි ඉන්න ඒලා ගියොත් තමයි බාගෙන නැතුත ඉකිරි එන්නා මේ පැත්තට හා හා ඒ කියන්නේ දැන් අයිනේ කට්ටි අයිදිනව දන්නේ නැතු. ඔව්. එතකොට ඉතිරි පෑගිරු ගමන් කකුල යන්න පොඩ අර විසයිද? යතුරු කට්ටෙන් ගන්න ඕනේ. ඒකට ඔව් නැත්තම් හුළු පොඩක් ගන්න ඕනේ විසමරේ. විසමරේ. ඔව්. ආ. අනතරම් කියන ටැංකි 60ක් විතර තියෙන හරියට වැලි පිළ තියෙන තේරම. ආ ටැංකි 60ක් විතර තියෙනවා. ඔව්. වැලි පිළ තියෙනවා. ඔය ටැංකි ටිකෙන් තමයි යටින් යටින් යන්න පුළුවන්. ආ ආ. කොහොමද ඉන්නේ අපේ තමයි. මේ අපි තමයි මේ පොල්ලේ ගන්න සුනාමි එනකම්. ආ. ගොඩක් කුණු තියෙනවා කුණු තියෙනවා දැන් ගියත් වීඩියෝ ගැල්ලුවත් ඔයාට මේක පොත්තර කුණු ගොඩක් තියෙද කියලා මේ බීච් එකේ තියෙන ඉස්සර මෙහෙම බීච් එක මෙයාගේ කැතර දිනුනා ලස්සන සුන්දර බීච් එකක් තිබුණේ ඒක අපි පොල්ලෙලි දාන කාලේ සුනාමියෙන් පස්සේ තමයි මේ ඔක්කොම නතර වුනේ ආ පොල්ලෙලි දාන කියන්නේ පොල්ලෙලි දාලා ඒකෙන් කොහොම වරගන්න තමයි ලණුවැඹරුවේ අපේ අම්මරුවේ ආ මේ ඔව් මේකයි පොල්ලෙලි ඔක්කොම දාලා හැම කලකම අපේ අම්ම නැතුණ ගිය මාසේ පොයට ඔව් මේ හැම එකම පොල්ලෙලි තමයි තිබුණේ ආහා ඒ කියන්නේ හොතර කොල්ල දාලියලා මාස දෙකෙන් දෙකට ගන්න ගන්න අරකන ඊට පස්සේ ගෙන් කොහොම අරගෙන ගෙන් තමයි ලණුවම් අරන්නේ
ඒක තමයි මේ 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 වගේ කරපු ප්‍රයෝජන ඉස්සර නේද? ඔව් ඒකෙන් තමයි සුනාමි එනකම් පොල්ලෙලි දාලා නතර වුණ සුනාමියෙන් පස්සේ අපි බෑනලා දිව්වා. ඔව් ඊට පස්සේ ඕක 2017 සුත් එක්ක අපි මෙතන කඩේ කොන්නකොට සුත් තමයි මේ නාන්නයිල වීඩියෝ එක ගහලා සුත්ා සුද්ධිය පාර එන්නන සුද්ද තමයි මේ දිගටම තිබුණේ. පාර අපේ ලංකාවේ කෙනෙක් ඕක දැකලා තමයි මේ channel එකක් හදලියලා මෙහෙම තනත් තියයිල් දැම් natural pool කියලා. Natural pool නේ. ඔය දැන් කට්ටිය කියනෝනේ මේක අපි දන්න කාලේ ඉඳලා මෙහෙමයි කියලා තිබුණේ ඒක බොරුවක්. මේ කියන සුනාමි ගහනකම් අපි පොල්ලෙලි තමයි දැන් මේ හැම ටයිම් කියනවා. ඔව්. ඔන්න ඉතින් අපි දන්නේ නැති කතාවක් තමයි කිව්වේ. පොල්ලෙලි තමයි එතකොට දැන් මේක නැචරලි මේ ආපුවක් නෙවෙයි. අර තමයි ලොකුක තමයි නැචරල් ආවේ. අන්න ඒක තමයි එහෙම තිබුණේ. ඒ කාලේ. ඒ කාලේ නේද? සුදු බොහෝ සුදු පොල්ලෙලි එහෙම තිබුණ මතේ පල් කරලා නැව ඒක තිබුණා. ආ ඒ වට නේ. මම විශ්වවිද්‍යාල කට්ටියක් කරලා දැන් මේක ප්‍රොමෝට් කරේ. හරි හරි හරි. සුප්පා තමයි මේ එකටම මේ ගීඩිය එක දන්නේ මේ. දන්නේ ඒක තමයි නේ අපි දන්නේ. සුප්පා තමයි වැඩිපුරා මේ. ආ. මාර ඒගොල්ලෝ ඇවිල්ලා නාලේ කියලා මේක ලස්සනයි කියලා අපි ඉතින් මට කියන්න දෙයක් නැහැ සුප්පොන්ට මේකේ පොල්ලෙලි ගැන. ඔව්. ඒ කියන්නේ ඔක තේරුම් ගන්න දානේ පල දුරුම බලුවක් ගන්නවා වෙන මේකට මෙහෙම ගැපුවා කියලා පස්සේ සුප්පා තේරුම් ගත්තා. ගත්තේ මෙතන. නැත්තම් සුප්පා අහන මේ කොහොමද කියලා මේ කායි. මට ඉතින් අර පොල්ලෙලි වලට කියන භාෂාව තේරෙන්නේ නැහැනේ. එතකොට ඒක මේ ස්වභාවිකම නෙවෙයිද මේ? නෑ මේ ස්වභාවිකනේ අපි ආත්‍ය දියලා හරන කෝපර්මාන්තය. කෝපර්මාන්තයට. ඔව්. අත්‍යදිය කපන්න බෑනේ. ඔව්. ස්වභාවිකෙන් නෑනවා නේද එහෙම එන්නේ නෑනේ මේක. ඔව්. මේක කොල්ලලි මේ කොල්ලල කර්මාන්ත කරපු දාම මේ ජීවිත හරේ ඒ කාලේ. ඔව්. මාරේ එකටම සම්පන්ත කළා මේ කට්ටිය ඔක හරිල කොල්ලල දාන්න නැත්ත. ඒ කරත්ත යුග කාලේනේ කාලේ අපි ආච්චිලායි. ඒ දවස. ආහන නෑනේ ඔ. ඒක තමයි. මාරේ මේකම අපි සුරාමි වෙනකම්ම කොල්ලල තමයි දැම්. ඉතින් මේ ඇත්තරම මාත් දැනගත්තේ මේ අයියලා දෙන්න නිසා මේ වැඩේ මොකද මේ අපි හිතුවේ ස්වභාවිකවම කියලා නේ හැබැයි මේක ස්වභාවික නෙවෙයි අපේම අය පොල්ලෙලි කර්මාන්තයට නැත්නම් කොහ කර්මාන්තයට තමයි මේ මේවා පොල්දෙලි තලන්න නේද ඒකලා බලන්න නළුවල නළුව බලන්න අපි සියාරින්නේ ඔව් හරි කියන්නේ බීච් එකේ අඩි කුඩු ගහලා බෝතල් කුඩු බල්ලා කුඩු වලම මනම් දාන්න එපා අයියා ඔය කියන දේ තමයි දැනගන්න මේ කියන්නේ මම දවසකට අද එක්කහුකල කුණු ලෑම් මාත්‍රයක් ඉද පුච්චන බෝතල් කට ඔක්කොම අයිනකට දාලා ඊල කාලේ බෑග් කිටි අරයන්නේ නේ මේ දවස් එකට නාල කියලා මේක සුන්දර මිස්සේ ඊටම තියාගන්න කියලා තමයි අපි දැන් කට්ටියලා නාල කියලා අර අඩි පුඩි ගහුවන් පස්සේ මිස්සු ඇසිරෙන කන්තිමයි පාර පොඩි ළමයි හිටියත් හෙළුවෙන් ඇසිරෙනෝ අඩිය ගහුවන් පස්සේ ජමේ වගේ තමයි ඇසිරෙන්නේ ඔව් නේද අපි කියන්නේ මේ අඩි පුඩි ගහන්නතෝ තමන් ආව පාක් එක තියන් අඩියක් ගහනවා නම් ගහලා නාල කියලා තමන් විනෝද කරලා යන්න කියලා කුණු ටික මූතර දාන්න නැතුව ඔව් ඒ කියන්නේ මං හරි ආසයි මේ මූත ලස්සනට තියනෝ දකින්න අපි ඉන්න කාලෙම ඒ විදිහට තමයි තිබුණේ ඉතින් කුණු දානකොට තමයි අපිටත් කියන්නේ ඉතින් ඇත්තටම අපිත් මේ ලස්සන හින්දානේ ආවේ. ඉතින් ඔන්න පණිවිඩයක් තියෙනවා අජිත් අයියලා මේක මේකේ ඉන්නේ. එතකොට අයියේ නම මොකද්ද? රසික. ආ රසික අයියා. එතකොට අජිත් අයියලා කියන්නේ මේ එනකොට කුණු දාන්න එපා මොනොත්ම. ඔයාලගේ තියෙන පොලිතින් කෑල්ල ප්ලාස්ටික් කෑල්ල දේ හැමදේම අරගෙන බෝතල් කට දාන්න එපා. මොකද කට්ටිය ඇවිදිනවා කැපෙන්න පුළුවන්. ඉතින් එහෙම කරන අය ඉන්නවා. ඉතින් ඒ අයට තමයි මේ පණිවිඩයක් දුන්නේ. ඉතින් ලස්සන බලන්න මාරම ලස්සනයි නාන්න පුළුවන් මේ මාසේ අන්තිම වෙන. ඔව් මේ මාසේ අන්තිම වෙන මෙතන තමයි මම ඉන්නේ මේ අපි ඉදිරිච්ච තැන. ඔව් මේ මාසේ අන්තිම වෙන ඔයාලට මේක මේකයි කියන්නේ මේ හොටෙල් එකක්ද නේද? ඔව් ඔය අපේ ඉඩම. ආ අයියලා ඉඩම. අපි සුනාමියෙන් පස්සේ අපිට යන්න නම් නැතුව අපි 2009 දී ඉතින් අඩුවට දුන්නා. ඔව් අර ගෙවල් හදන්න දුන්නා නෑනේ ආන්ටි මීටර 250 කරලා. අයියා ඔයාගේ නම්බර් එක මට කියන්න කොහොමද? නම්බර් එක කියන්න ජිතේ 076යි 179යි 31.6 ඔකට කවුරු හරි කතා කරොත් ඔයාලා මෙතන පෙන්වන්නේ මොකක් පුළුවන්? පෙන්වන්න පුළුවන් ඔක්කොම මම මෙතන තමයි ඉන්නේ. මේ තමයි අපේ ඊටම પરම්පරා ගානම්ම ඉපදිච්ච තැන මේ. ඔව්. අපේ ආච්චිලාගේ අම්මලාගේ අපි හැමෝම තමයි මෙතන කාලේ ගත කරන්නේ. දැන්වත් අපි මෙතන තමයි ජීවත් වෙන්නේ. රයිට් අපිට කැෂ් බෑග් පෙන්වන රසිකයි ඔයාගේ නම්බරයත් කියන්නේ. මගේ 072 63 62 738. එතකොට අපිට කැෂ් බෑග් වල්ලන්න නම් පෙන්න කවලා පෝෂණය කරන අපි අම දවසම සතුටු කරන කට්ටිය ගෙනල්ලා මෙහෙම කැෂ් බෑග් අත ගාලා පෙන්න කවලා අපි යමුන බලමුද අයියා. ඔය මොකද දෙන්නේ? ඈ?
මේ දැන් ගියද දෙන්න? මේ ගියද හදා දෙන්න? මේක දාන්න. ආ රයිට්. මේ ඇයි මෙතන මේ? දොරක් නැහනේ. මට තියෙනු හිලා. ඔබ බලමු අපි එන්න. බලන්න පෙන්නන්න මට. මොකක්ද කරන්නේ? මොකද නින්දෙන්නේ? නෑ. එන. එහෙමද? ආ එහෙමද? හරි. යන්න අපි හරි. මේ හස්තරන් කියන මේ බලන්න. ඔය ඔක්කොම වීඩියෝ කරන්නකෝ යා. එතකොට මිනිස්සුන්ට ඔක හැදෙන්නේ. මේ බලන්නකෝ ඉතින් දාලා තියෙන්නේ. ඉතින් මේ මේ මේවා තමයි එපා කියන්නේ අජිත් අයියලා. ඉතින් එයාලා තමයි මේ මේ හරි ඉන්නේ. මම සුද්ධ කරන්නේ මම තමයි ඉතින් ගිනි තියන අතු ගහලා ඔක්කොම මේ කළා යල්ලෙම දාලා ගිනි තියන මට දාන්න ඉඩමක් නැහැ නේද? නගර සභාවකින් එන්නේ නැහැ, ගෙන සක්නස්සෙන් එන්නේ නැහැ කකදාක. මම මෙතන කෙරෝලි ඉඳලා අතෙන් යනකම්ම සුද්ධ කරනවා. සුද්ධ කරනවා. කල ගොඩල් ගාලා ගොඩල් ගාලා ගින්නම දාන්න. බෝතල් කටු කව හරි මුස්ලිම් එක්කෙනෙක් කව යකඩ වඩු කරලා බෝතල් ටික දෙනවා. ওই බියර් ටින් එකක් දෙනවා. අනිත් ප්ලාස්ටික් එක සේරම ගින්නම දාන්න. ගින දිනන. අර මම කියන්නේ මේ අපේ ඉන්න කාලේ ඉඳලා හොඳට තියාගන්න මේක දාන්න එපා කියන එක තමයි මුස්ලිම් දෙන බලයිද. පුළුවන් තරම් ලස්සන තියාගත්තොත් නේද? යාලා ගේන කුණු පාස්තලෙ මම කියන්නේ ආපු පාක් එකට දාන්න කියලා. එතකොට ඒගොල්ලෝ කාට හරි දෙනෝ නම් දෙයි. එක පුත්‍ර නම් පුච්චයි බීච් එකට දාන්න එපා කියන වචනේ තමයි මුළු රටම දෙන්නේ. මම බීච් එකට ආදර අපි සුනාමි ගැහුවත් අපි කවදාක්වත් මොහොතට මේක කරන්න අපි මොහොතට ආදර. අපිට පිටරට ගිහින් මොහොතක් බලන්න බෑනේ අපේ ලංකාවේ මොහොත දියද්දි. ඒක හරි. දැක්කනේ ඉතින් ඔයාලට ඇහෙන්නේ මම හිතනවා අජිත් අයියා නිතර නිතර කිව්වේ ඔය දේ කුණු දාන්න එපා කියන එකමයි කිව්වේ කතා කරපු වෙලාවෙ ඉඳලා මෙහෙමයි කියලා. ඉතින් ඔයාලට ඇවිල්ලා එයාලව කන්ටැක්ට් කරගෙන මේ පැත්තේ තියෙන තොරතුරුත් දැනගෙන ඔයාලට අයියෝ ඔයා මේ එහෙම වුණොත් එහෙම මේ කට්ටිය ආවොත් එහෙම එයාලට සේෆ්ටි මේ කරන් ඔක්කොම ඒගොල්ලන්ට ආරස්සා දෙනවා මේ නාන හැටි කියලා දෙනවා ඒගොල්ලන්ට නාන අගස්ත තර පෙන්නනවා ඒගොල්ලන්ට නාන බැරිතම් පෙන්නනවා මේක හොඳ නෑ මෙතනින් ගහන් යනවා අර තැන් වල යගිදින්නක්ම මේකයි කිරියනනෝ ඒ සේරම මෙතෙන් තන කට්ටිය අපි කියනවා මූද ගහන් ගියක් ගන්නෝ මූද ගහන් ගියපු කට්ටියක් තරම් තියෙන එක 100 කට ඇරිය මෙතනින් යහට එනකොට අපි අදගෙන එනවා අගපේ යාළු ඉන්න යාළුවත් ඉතින් හරේ පීනලා ගන්නවා 3-4 දෙනා. හ්ම්. ඒ කියන්නේ වැඩියෙන්ම බීපු කට්ටිය තමයි මේ මුහුද ගහන් යන්නේ. යන්නේ නේ. ඒයි තපියා. අන්න අතන මේ කට්ටිය එකතු කරනවා. කැස්පේ වන්න දෙන්න පාසි. මොකද? මොකද? මුහුදු මේ පැලැටි. ආ. සීවීට්. ආ ඒක තමයි කන්නේ යාලා. අයියා දෙකද කරා නේද? හරි වෙන්න මේ කැස්බෑ වොන්න කෑම එකද කරලා. අයියා නම මොකද? මගේ නම නිලන්ත. ආ නිලන්ත අයියාත් වැඩ දෙම ඇවිල්ලා කෑම එකද කරා. බහලා වැඩ කරමු වීඩියෝ ගන්න හිටියා. ආ ඉතින් මට වටිනා කියන යාළුවෝ සෙට් එකක්ම හම්බුණා තල්පේ බීච් එකේදී. ඒකෙත් අර ඔය කොළ පාට එක විතරයි ගන්නෙ නේ? ගන්න. කටුබඳ ගන්නවා. නෑ මේ අදිත් එකක් ගන්නවා. මේ දුමුණු පාට මේ ජාති එක කනෝ අඩුයි හොරයි. හොරයි කියලා පොරොදු වෙලා නේද? කොළ පාට එක තමයි වැඩිපුර කන්නේ. කොළ පාට එක තමයි කන්නේ නේ? මේ නේද? ලොකු ගෑස් බෑ. ඉන්නවා මෙතෙන් ඇවිල්ලා තව ගෙස්ට් එකක් ඉන්නවා අයියා.
කියන්නකො මේ මේ කැස්බෑව ගැන වාර කතා කරන්න තියනවා කිව්වා මේ මේ කට්ටිය රැට මරාගෙන කනවා ඉතින් ඒකින්ද මෙහි කට්ටිය උංගම් මේ කැස්බෑව මාස වලට පෙරේතයි ඒකින්ද රැට මරාගෙන කනවා මම ඉතින් මේක මරන්න දෙන්නේ නැතුව ආරක්ෂා කරනවා අතෙන්ද වල වාඩිලිඳගෙන මම එතෙන්ද වල ඉන්න රැ දෙකට විතර තමයි මම නිදිය ගන්න යන්නේ ඊට පස්සේ ඉතින් මේ සංචාරකයන් පැමිණුණා මම සංචාරකයන්ට පෙන්නනවා මේක පොඩි මුදලක් ඉතින් ඒ කට්ටිය කැමති විදියට ඩොනේෂන් එකක් දෙනවා අන්නෝ යන ඒගොල්ලෝ තුංග කන්න ඕනෙක් කෙනෙකුට. ඒ විදිහට කෑම බීම හම්බෙන්නේ නැහැ කැස්බෑ ෆාම් වල. ඒගොල්ලොන්ට මුදල් විතරයි ඕන. ඒකින්ද මේ ඒව නවත්තන්න පුළුවන් නම් තමයි ඉතින් හුඟක් හොඳ නේ. මෙහෙම නිදහස නැහැ නේ ඒගොල්ලොන්ට ඒ කැස්බෑ ෆාම් වල. එතකොට අය දැන් මෙතෙන්ට එන අය දැන් මේ ඔයාලා හුරු කරලාද කෑම දීලා එහෙම? ඔව් හැමදාම කෑම දැම්මම හැමදාම උදේට එනවා හවසට යනවා. ඒගොල්ලොන් පුරුදු වෙලා ඉන්නේ ඒ දෙයට. ඒ දේ බලාපොරොත්තු වෙන්න තමයි ඒක තියෙන්නේ සමහර බීපු අය එනවා කැස්බෑවුන්ට කරදර කරනවා උස්සල විසි කරනවා පිටින් ආපු කට්ටියත් ඒ දේවල් හුඟක්ම නවතින්න ඕන මේක ආදරෙන් හදාගන්න සත්තු මේ ඔය කට්ටියට ඉතින් කියන්න ඕන මේ බීමත්ව ඇවිල්ලා මේ කට්ටියට කරදර කරන්න එපා කියලා මම දැක්ක අතන මාළු අල්ලනවා ඒ මට නම් චුට්ටක් හිතුණා ඒ හරියට යන්න පිළිකොක්කේ මාළු අල්ලනවා දැක්ක ඉතින් ඒ හින්දා ඒකත් බලලා ඊට පස්සේ අපි යනවා අපේ ලස්සන නවාතැනට පොඩ්ඩක් ගිහිල්ලා එතනින් උදේ කෑම තාම ගත්තේ නැහැ උදේ කෑම එකත් අරගෙන අපි පිටත් වෙනවා ආ මොහොත ඉගිරි ඉන්නවලු රයිට් ඉතින් ආ ඉගිරි ඉන්නා තැන එහෙමනේ මේ මෙතන අස්සේ දෙක්කද අර ඒ වගේම මම අර පැත්තේ මාරු විදියට ඉන්නවා හැදෙනවනේ එතකොට 20යිද අයියා 20යි 20යි නේ ආ ඈ ජපන්න ආ එයාලා කනවලු මේ කනු ආ මදේ කනු මදේ කන්නේ නේ ආ මොනවාගේද අයියා මදේ ඈ මදේ මොනවාගේද දන්නේ නේ ඇරේ බිත්තර වගේ බිත්තර වගේමයි ඔන්න ඉතින් මුහුදු කිරි කනවලු ඒ කියන්නේ ජපන් අයම කනවලු තනිකර බිත්තරේ වගේලු. ඉතින් අයියා එමණ මොනවද දාලා තියෙන්නේ? ඈ? එම මොනවද දාලා තියෙන්නේ එමට? පාන් ගහන. පාන්ද ගන්නේ? ආ පාන් කෑල්ලක් ගහලා ඔන්න මාළුවෙක් අල්ලන්න තමයි යන්නේ. අපි බලමු පොඩ්ඩ අල්ලන්න පුළුවන් ඒද කියලා. ඔව්. පරේ තියෙන පෙඳ. ඔව්. ඔය එක එක ධාටි ඒව ගහලා. ඒ වගේම අල්ලන්න. ආ මේකේ තියෙන පෙඳ එහෙමත් දාලා අල්ලනවලු. දැන් මේ මුනුන්ද අය මේ හැරෙ මෙච්චර ඇල්ල දියද ඉන්නවලු මාළු. මෙච්චර ගොඩක් රැල්ල තියෙද්දි මාළු ඉන්නවද? මාළු ඉන්නවා. මේ පෙඳ කන මාළු තමයි. පෙඳ කන මාළු නේ. එයාලා අල්ලනවා. සාමාන්‍ය කොච්චර ගෙදර අල්ලනවා? හැමදේම අල්ලනවද? ඔව්, කාලේ ඉන්න මාළු. කනවලන් කාලේ ඉන්නේ. එන්නවා නේ. අපි ජුට්ටක් බලලා අපි යන්. ඉතින් අපි ගොඩක් වෙලා ඉන්නේ. අපි බලමු අයියා මේ මේ වැඩේ කරගෙන යනවා පොඩ්ඩක්. ඊට පස්සේ බලලා අපි යමු. ඔව් මේ ඉකිරි තියෙනවා. මම මේකයි මම බලවලම ගත්තේ මේ. මං කකුල තියාගෙන ඉන්නද මං බාර් දෙක දානාවෙත් නෑ වෙන මෙතන ඉන්නවා ඉකිරි ඈ ආ කැඩුණාද ආ මේක මේ මෙන්න මේ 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 මේවද කන්නේ මලේ තමයි අර ලොකු ඈ ගලවා ඈ මේ මේ යනනෝ මේ කට යනනෝ තමයි මේ විස නේද ලගල් දැනකි මැරෙන්නේ වල ආ මැරෙන්නේ නැහැ එහෙම අවුලන්නේ නැහැ නෑ ආදී පිසු කියන්නේ නිකම්ම මේක කඩලේ නෝ මේ තියෙන කැඩලා යනවනේ ආ ඒක යනනොත් එහෙම අතුලට යනවා ඔන්න ඉතින් මුහුද ඉක්කිරියා
බලාගන්න ඒක ඉරිකියා ගලවද්දි කැඩුනා එන්න මේ අතුල මේ මේ මදේ කෑල්ල කනවා කියලා තමයි කියන්නේ රයිට් හරි අයියෝ බොහොම ස්තුතියි ආ ආවේ අර පැත්තේ ඊට පස්සේ රස කැලේකම මේ පැත්තෙන් තියෙන මෙතනින් යන්න කියලා ඉතින් ඔයාලගේ කොටස නේද ඊට පස්සේ ඉතින් ඒගොල්ලන්ගේ භූමි විභාගය පොල්වත් අත තියෙන්නේ තනිකර පොල් ඉතින් මේ ලුණු ඉතින් අපි උදේ කන්න තමා දැන් යන්නේ යන්නේ කන්න යනකොට අපි කට්ටියට ලොවි ගහක් අහුවෙලා මිල්කි වේ හොලිඩේ රිසෝට් එකේ තියෙන. ඉතින් මේ බලන්නකො ලොවි කනනවා කට්ටිය. ඉතින් මේ බලන්න ලොවි තියෙනවා. ඉතින් මෙන්න මේ ලොවි කෙඩිය. ෂා. මියවට මරියා. හැබැයි ඉතින් බල මූණත් එහෙම ටිකක් ඇඹුල් වෙනවා. ඇයි මොකද? රසයිද? ඈ රසයි? ඇඹුල්. කහටයි ඇඹුල්. ඔයා කාල බලන්න ඕනේ කනකොට මට තේරෙන ඇඹුල් ද නැද්ද කියලා. ආ යන්න ඇඹුල් නෑ වගේ කනවා. ඇඹුල් නැද්ද? එහෙම කන්නත් පුළුවන්. ඇඹුල් නෑ වගේ කන්න පුළුවන්ද? මං කන්නේ ඇඹුල්. ඔයා කන්න. අපි යන් අර පාවෙන පීරිස යන්නේ පාවෙන ඔරුවක් තියෙනවා අරගෙන. ඉතින් මේකේ තව වහලයක් ගහනවා කියලා. ඉතින් වහල ගන්න ගහන්න. මේ තියෙන්නේ ගහලා නැහැ දැනට. ඉතින් අම්මෝ නෝ. ඉතින් මේකේ මේ ඉඳගෙන පැද්දි වහලට මොනවා හරි කන්න හැම පුළුවන් මෙතන ඉන්න. අපිට ටයිම් එක තිබුණේ අපි රෑ වෙලා නේ. ලොයි ඇඹුල් මේ රූම් එකක් රුපියල් 1500ක් වගේ ගානකට වලට ගන්න පුළුවන්. ඉතින් ඒක සම්පූර්ණ කතා කරගන්න පුළුවන්. ඉතින් කොහමද කින්නවන්නේ කියලා. ඉතින් අපි බලමු මේක ඇතුළට ගිහිල්ලා. මෙන්න මේ වගේ ඩබල් මැට්‍රස් එකක් තියෙනවා. ඩබල් ඇඳක් තියෙන්නේ. එතකොට නෙට් එක තියෙනවා. ඉතින් මේ වගේ මේසයක් තියෙනවා. ඉතින් කොහොම ඇතුළට ආවට පස්සේ තව රූම් එකක් වගේම තියෙනවා. බෙඩ් ඩබල් ඇඳක්. ඉතින් සාමාන්‍ය වල බජට් රූම් එකක් හොයනවා නම් ඒ වගේ එකකටත් මරු. ඒක 1500ක් විතර නේ. ඉතින් මේ විදිහට තමයි හැබැයි බාත්รูම් එහෙම තියෙන්නේ. මේ සවර් එකේ කොමඩ් එක තියෙනවා. ඉතින් අවශ්‍ය ආයුධ කරගන්න ඕන විදිහට තියෙනවා. අපි බලමු තව ලස්සන රූම් දෙයක් තිබුණා. ඉතින් ඒ රූම් දෙයක් බලන්න. ගැටි පොඩ්ඩක් බලන්න. හරි. ඔනෝයි තමයි මේ රූම් එකක් තියෙන පොඩි වැඩම හදලා තියෙන. මේ බලන්න. මේ පොඩි මේසයක් තියෙනවා, පුටු දෙකක් තියලා තියෙනවා. ඊතර ෆෑන් එකක් තියෙනවා වනේ නා. ඊතර AC ඕන නම් AC තියෙනවා. එතකොට ඩබල් දෙන්නෙක්ට කිසිම ප්‍රශ්නයක් නැතුව පහසුවෙන් ඉන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මෙතන මේ පුංචි බාත්รูම් එකක් තියෙනවා. ඉතින් ඇති සාමාන්‍ය දවසට ගිහිල්ලා මේ පෙතරවමක් ගහලා ඇවිදලා ඇවිල්ලා ඉඳලා යන්න පුළුවන්. හැබැයි මේක ඕපන් තියා තමා තියෙන උඩ බාත්รูම් එක. ඉස්සරට වහලක් නෑ බාත්รูම් එකේ. ඒ වුණාට අවුලන්නේ ලස්සනයි. හොලන් ටිකක් හැදෙවිදී හස බලාගෙන පුෂ්‍ය දාන්න පුළුවන්. රයිට්. ඔනෝයි. ඉතින් මේ වගේම තව රූම් එකක් තියෙනවා. ඔයාලට පෙන්නන්න. ඒ රූම් එක. ඉතින් ඔයාලට කොහොම ආපුවම ඔයගලොන් බලාගෙන බලන්න මෙන්න මේ පැත්තේ තියෙන තව රූම් එක. ඉතින් ඒ රූම් එකයි මේකයි ඔක්කොම එක ගණන්. ඔහොම තමයි. ඉතින් මේ මං කිව්වහල එන්න තියෙන දැන් මම ලස්සන තැන. ඉතින් උණුවඩර පැත්තේ ගාල්ල පැත්තට ආවත් ගාල්ලට යන්න ළඟයි ගාල්ලට ලේසියෙන් යන්න පුළුවන් තැන. ඉතින් තල්පේ බීච් එකට දැන් අපි අද ගිහින්. ඉතින් ඒ වගේ සුපිරි තැනක් තමයි මෙතන. හරි. කොහොමද? ලස්සනනේ. අපේ අය අතන ඉන්නවා. අපි දැන් කෑම අරගෙන උදේ ආහාරය අරගෙන අපි පිටත් වෙමු. තල්පේ බීච් එකට එමු ගිහිල්ලා ඇවිල්ලා ආය තාම මිල්කේ හොලිඩේ රිසෝට් එකට ආවා. ඉතින් ඇවිල්ලා දැන් උදේ කෑම තමයි ගන්න යන්නේ. ඉතින් අපිට උදේ කෑම මොනවාද කියලා බලමු පොඩ්ඩක් තියෙනවා. රත්තු ඉන්දියා. ඉතින් ඊට පස්සේ පරාට තියෙනවා.
සම්බෝලයක් තියෙනවා, පරිප්පුවක් තියෙනවා, එතකොට චිකන් තියෙනවා, මාළු තියෙනවා. ඉතින් අපි කාලා බලමු. චිකන් එකයි, සම්බෝලයි, පරිප්පුයි, මාළුයි. ඉතින් චිකන් හොදි ටිකක් දාගත්තා. ඉතින් ඉන්දියාපත් එක තමයි මම කන්නේ. ඔයා ගත්තේ මොනවද? ඉන්දියාපත්. ඔයා ඉන්දියාපත් කන්නේ වරාට කන්නේ නැද්ද? ඔන්න ඉතින් අපි ඉන්දියාපත්. අපි මිල්කිවේ රෙස්ටුරන්ට් එකට ගිහිල්ලා නේ අරන් ආවේ. ඔයාලට ගිහිල්ලා අරන් එන්න ඕනේ. මෙහෙර ගේනවා මම ඒ පැත්තේ ගියපු හින්දා මම එතනින්ම මට ඕනේ දේ අපි කට්ටියට තෝරලා ගන්න ඕනේ නේ. ඉතින් ඒකින්ද එතනින් තෝරලාම අරන් ආවයි කියලා ලේසිින්ද. එහෙනම් ඉතින් අද වැඩසටහන සමු ගන්න අපි ඊළඟ වැඩසටහන හම්බෙමු. මතක් කරන අපි channel එක තාම subscribe කරලා නැත්නම් යටින් තියෙන subscribe button එක subscribe කරන්න. ඒ වගේම bell notification එක click කරලා තවත් කෙනෙකුට බලන්න මේ video share කරන්න කියලා ආදරණීය ඉල්ලන ගමු. අද වීඩියෝ සමගන්න බලාගෙන ඉන්න බලන්න බොහොම ස්තුතියි.